යුනිකෝන් ෆැක්ටරි අපිට අද ටිකක් විශේෂ දවසක්. මොකද අද අපි එකතු වෙලා ඉන්නේ විශේෂ අවස්ථාවක් වෙනුවෙන්. ගිය අවුරුද්දේ කියන 2022 යුනිකෝන් ෆැක්ටරි අපේ කණ්ඩායම අලුතෙන් ඉනිෂියේටිව් එකක් පටන් ගත්තා යුනිකෝන් ෆැක්ටරි ස්ටාර්ට්අප් බූට්කැම්ප් කියලා. ඒකෙදි සති 16ක් පුරාවට ව්‍යවසායකයන් වෙන්න බලාපොරොත්තුවෙන් ඉන්න අය වෙනුවෙන් ට්‍රේනින් එකක් දෙන එක තමයි අපි කරේ. ඉතින් යාළගේ අයිඩියා එකකින් අයිඩියා ජෙනරේෂන් තැන ඉඳලා එක බිස්නස් මොඩල් එකක් ඩිවලොප් කරලා මාකට් එකට ගෙනියන තැනට වෙනකන් අපි ස්ටෙප් බයි ස්ටෙප් ඒගොල්ලන්ව ගයිඩ් කරා කොහොමද යන්න ඕන පාත් එක කියලා. ඉතින් මේ සති 16ක ප්‍රෝග්‍රෑම් එකේ අවසාන දවසේ තමයි අද අපි මේ එකතු වෙලා ඉන්නේ. ඒ වෙනුවෙන් අපි මෙතන පොඩි ඉවෙන්ට් එකක් ඕගනයිස් කරලා තියෙනවා. අද බේසිකලි වෙන දේ තමයි මෙතන තව ටිකකින් අපි ඉවෙන්ට් එක පටන් ගත්තට පස්සේ මෙන්ටර්ස්ලා කිහිප දෙනෙක් අපිත් එක්ක සම්බන්ධ වෙනවා. අපේ අර සති 16 ප්‍රෝග්‍රෑම් එකෙන් අපි ව්‍යවසායකයෝ 4 දෙනෙක් තෝරගත්තා. ඒ 4 දෙනා මේ මෙන්ටර්ස්ලා ඉස්සරහා තමන්ගේ බිස්නස් මොඩල් එක පිච් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඉතින් ඊට අමතරව තව පොඩි දේවල් ටිකක් අද ඉවෙන්ට් එකේ සිද්ධ වෙනවා. අපේ තා මෙන්ටර් කෙනෙක් කීනෝට් ස්පීච් එකක් එහෙම දෙනවා. ඊට පස්සේ අපේ බූට් කැම්ප් එකට සහභාගී වෙච්ච අයට සර්ටිෆිකට්ස් දෙන වැඩ ටිකක් එහෙම තියෙනවා. ඉතින් මේ ඔක්කොම කරන්න අර සති 16ක ප්‍රෝග්‍රෑම් එකේ අවසානය දකින්න තමයි අද අපි මේක දුවලා ඉන්නේ. එහෙනම් අපි බලමු අද දවසේ මොකද වෙන්නේ කියලා. Good evening, everyone. My name is Ravindu Pereira, and I am the founder of Videography products, and which is a rice husk-based charcoal, which is used for mainly as organic fertilizer for plants and flowers. And I have experience mainly in finance for 15 years, and I have experience in agriculture-based products also in different companies, and I have worked with different from startups to multinationals. Hi, I am Prasadi. I am the founder of Donate LK. As we all know, Sri Lanka is facing a major economic crisis. So the food inflation has increased to the highest of 94.9% in September of 2022, and non-food inflation went up to 50.2%. Poverty doubled in Sri Lanka between 2021 and 2022 from 30 to 25%, and the urban population went from 5 අපි ඇවිල්ලා ස්පයිසි ඇන්ඩ් කරි කියන කම්පැනි එකෙන් මම ඒකේ CEO and founder මම අයෂා ඉමාලිකා හේවාපතිරණම මම software engineer කෙනෙක් දැනට current business එකක් අපිට තියෙනවා kavuncoffees.com private limited කියන කම්පැනි එක අපේ දැනට දේශීය කැවිලි වර්ග රටවල් 17කට අපි එක්ස්පෝර්ට් කරනවා දැනට තියෙන current business එකේ ඊට අමතරව ශ්‍රී ලංකන් ස්පයිසස් අපි එක්ස්පෝර්ට් කරනවා කොහොමද අපේ ෆිට්නස් එහෙම නැත්නම් අපේ හෙල්ත් ඔරියන්ටඩ් ඔරියන්ටේෂන් එක අපි කොහොමද පවත්වා යන්නේ. එතකොට අපිට තේරුණා මේ වගේ ප්ලැට්ෆෝම් එකක් අපිට ගොඩනගන්න පුළුවන් නම් ඒක ගොඩක් බෙනිෆිෂල් වෙයි කියලා හැමෝටම. යුනිකෝන් ෆැක්ටරි ස්ටාර්ටප් බූට්කැම්ප් එකේ පළවෙනි බැච් එකේ අවසාන දවස ඩෙමෝ ඩේ එක. මේක සාර්ථක කරගන්න අපිට සුපුරුදු පරිදි සම්පත්දායකත්වය ලබා දුන්නේ US එම්බසි එකට අනුබද්ධ ඇමරිකන් සෙන්ටර් එකෙන්. ඒ වගේම අපිත් එක්ක තව පාර්ට්නර් කෙනෙක් විදිහට එකතු වුණා ස්ක්වයර් හබ් එක. මේ යුනිකෝන් ෆැක්ටරි ස්ටාර්ටප් බූට්කැම්ප් ඩෙමෝ ඩේ එක අපි සංවිධානය කරේ
ස්කෝයා හබ් කෝවකින් ස්පේස් එක ඇතුළේ. ඉතිං අපිත් එක මේ සම්බන්ධන පාර්ට්නර්ස් ලටත් අපි බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාව සාර්ථක කරගන්න අපිත් එක එකතු වෙලා අපිට සහයෝගය දීපුවකට.